Pathala.lk. සුබ දවසක් වේවා සමුවේ සිටින සියලුම දෙනාට. අපි දැන් ඉදිරිපත් කරන්නේ කැරට් 32.20ක් බර ස්වභාවික අගස්තියක්, නැචරල් අගේට් එකක්. ඉතින් මේ අගස්තිය ස්වභාවිකවම හදවතක් හැටියට නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි තවත් විශේෂත්වයක් තියෙනවා ඔබට පෙනෙනවා ඇති මේ අගස්තිය ඇතුලේ. පளிඟු කියන ගල් වර්ගයට අයත් ගලක කොටසක් තැන්පත් වෙලා තියෙනවා. ඉතින් අපි මේකට කියමු නොගැලපෙන දෙයක් තැන්පත් කරගෙන තියෙන, එහෙම නැත්නම් හදවතට කාවද්දගෙන තියෙන අගස්ති හදවතක් කියලා. ඉතින් ස්වභාව ධර්මයේ විසින් විවිධ නිර්මාණ කරනවා. සමහරක් දේවල් අපිට දැක්කම හරි පුදුමයි. ඉතින් දැන් මේ ඔබට පෙනෙන්නේ මේ අගස්ති හાર્ට් ෂේප් අගස්ති එක අපිට එළිමහන් ආලෝකයේදී බැලුවොත් පෙනෙන විදිය ඔබට මේ පෙනෙන්නේ අර මම කිව්ව පළිඟු කොටස තැන්පත් වෙලා තියෙන පැත්ත. මේ හાર્ට් ෂේප් අගස්තිය ඔබට මේ ආකාරයට පෙරලෙන්නේ නැතුව මේසයක් උඩ හරි එහෙම නැත්නම් ෂෝකේස් එකක් ඇතුලේ හරි තියන්න පුළුවන්. ජෙම් ෂෝරූම් එකකට එහෙම නැත්නම් මේ වගේ විශේෂ ගල් එකතු කරන කෙනෙකුට වටිනා ගලක් කියලා මට හඳුන්වලා දෙන්න පුළුවන්.